මේ රවුම් මේස සාකච්ඡාව විසිතුන්ගෙන්ද ලබා දෙන්න අතිගරු ජනාධිපතිතුමා එකඟ වෙලා මේ වෙනකොට පක්ෂවලට ලිපි යවලා තියෙනවා. අපි ඉතාම සතුටු වෙනවා. ඒ පිළිබඳව සහ ස්තුතිවන්ත වෙනවා ශ්‍රී ලංකා නිදහස් පක්ෂය හැටියට. ඒ කොහොම වුණත් අද පවතින අර්බුදය විසදීමේ වගකීමක් ජනාධිපතිතුමාට සහ රජයට තියෙනවා. ඉතින් අපි ඒක විසඳලා අද ජනතාව මුහුණ දෙන අපහසුතා විසඳන්න අපි කටයුතු කරනවා. ඒ අපහසුතා වලට විසඳුම් ලබා දෙද්දී දේශපාලනික වශයෙන් තවත් අර්බුදකාරී තත්ත්වයන් නිර්මාණය කරන්නත් කටයුතු කරලා කණ්ඩායම් ඉන්නවා. දැන් ජනතාව ඉතාම අසීරු තත්ත්වයකට වැටිලා දැනුත් කැපකිරීම් කරමින් පවතිනවා මේ රටේ. ඊට වඩා ජනාධිපතිතුමා තව මොකද්ද මේ කැපකිරීම් කියලා බලාපොරොත්තු වෙන්නේ? තමුන්නාංශලගේ වැරදි තීන්දුවල පව් අද මේ රටේ සමස්ත ජනතාවටම කරගහන්න සිද්ධ වෙලා තියෙනවා. මේක අපි අලුත් දෙයක් නෙමේ. යුද්ධ කාලෙදි ඔය විපක්ෂ ඔය විදිහටම හැසිරුණා. දැනුත් ඒකම කරනවා. අපි ඒකට චෝදනා කරන්නේ අපේ අඩුපාඩු තියෙනවා, අපේ වැරදි තියෙනවා. ඒවා නිවැරදි කරගනත් අපි කටයුතු කරනවා. මං කියන්නේ මේ ආර්ථික අර්බුදයට උත්තර හොයන්න ඕන දේශපාලන උත්තරයක්. දේශපාලනේ වෙනස් කරන්න ඕන. වෙන කිසිම දෙයක් නැහැ. ඕගොල්ලෝ හිතනවා නම් මැජික් පොල්ලක් එයි කියලා එන්නේ නැහැ. මේකට ලංකාවට රඩක් ඩොලර් තොගයක් බායි කියලා එන්නේ නැහැ. පාර්ලිමේන්තුවට ගිය දවසේ ඉඳන් අපිට වෙලා තින්නේ ජනතාවගෙන් බැනුම් අහන්න විතරයි. ඉතින් මේක අපි බලාපොරොත්තු වෙනවා. පසුබිම් මන්ත්‍රීවරු ඔපසත්ති කී ගායනා කරන අය නෙමෙයි, ජනතාවගේ දුක දන්න පොළොවේ පය ගහලා ඉන්න මන්ත්‍රීවරු ටිකක් ඉන්නවා. අන්දේ මන්ත්‍රී කණ්ඩායමත් එක්ක අපි හෙට අනිද්දාම ජනාධිපතිව හම්බ වෙලා මේ රටේ තියෙන සැබෑ තත්ත්වය අපි එතුමාට පැහැදිලි කරලා දෙනවා. අපි බලාපොරොත්තු තමයි මේ ජනතාවගේ විශ්වාසය කඩ නොකර වැඩ කරන්න. මේක තේරුම් ගන්න නැත්නම් ඉතින් අපිට තීන්දුවක් ගන්න වෙනවා. තෙල් ටික අඩුවෙන් ගහන්න, අර පරිස්සමෙන් තෙල් ටික පාවිච්චි කරන්න, රටේ එහෙම ඇවිදින්න යන්න එපා, ගමන් ටික අඩු කරන්න කියලා කියනකොට ජනාධිපතිවරයා නිත්‍යානුකූල නැති මෝටර් සයිකල් 400ක් 500ක් එක්ක අධි සුපෝගභෝගී ආර ඒගොල්ලන්ගේ වගේ පාවිච්චි කරමින් සවාරියක් යනවා. ඒ සවාරිය පිටිපස්ස යනවා තෙල් බවුසර් එක. ඒ සවාරිය පිටිපස්ස යනවා ඇම්බුලන්ස් එක. මොකද්ද පවත්වන එක? මේ රටේ යම් කිසි සංවිධානයක් හෝ ඒ අයගේ පුජ්‍යලික කාරණාවක්. මේක රජයට කිසිදු සම්බන්ධ කාරණාවක් නෙමෙයි. බස් ඇදලා සෙනග ගෙනහල්ලා පුරවලා විපක්ෂ නායකතුමා ආදර්ශයක් දුන්නා මේ වගේ බස් රැලි යන්න පුළුවන් කියලා. මේ බස් රැලිය යනවා බලාගෙන හිටපු තවත් ඒ වගේ අපේ තරුණ කණ්ඩායමක් මම දැක්කේ එක ඉන්නවා මෝටර් බයික් වලින් යන. මොකද්ද ඒකේ සංවිධානයේ නමකුත් තිබ්බා. ඒ සංවිධානය ඒ අයගේ පුජ්‍යලික වැඩපිළිවෙල. හැබැයි සජිත් ප්‍රේමදාස තමයි මේ රටේ ජනතාවට පෙන්නුවේ මේ වගේ ගමන් වලට මේ වෙලාව ප්‍රශ්නයක් නැහැ කියන මතය හැදුවේ එයා.